අද වීඩියෝෙන් කතා කරන්නේ TCL20SE ෆෝන් එක ගැන. අපි එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. TCL20SE කියන ෆෝන් එකට මෙන්න මේ වගේ බොක්ස් එකක් තමයි හම්බෙන්නේ. ෆෝන් එකට අවුරුද්දක් වොරන්ටි තියෙනවා. මේක සිංහලා විසින් තමයි ලංකාවට ගෙන්නලා තියෙන්නේ. හරි, අපි එහෙනම් ෆෝන් එක අන්බොක්ස් කරලා බලමු. බොක්ස් එක ඕපන් කරපු ගමන් ඔයාගේ ඩිවයිස් එක තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ඩිවයිස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම බොක්ස් එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ ඩිවයිස් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම සිලිකන් බෑක් කවර් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. TCL ඇඩැප්ටර් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. USB type C කේබල් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ ඩිවයිස් එකේ බෑක් සයිඩ් එක බැලුවොත් මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක. ඒ වගේම මේක එහාට මෙහාට හරවද්දි මේක දිලිසෙනවා පේනවා ඇති වලට. ඒ වගේම මේකේ කැමරා ගැන කතා කරත් මෙගාපික්සල් 16ක කැමරා සෙට් එකක් තමයි මේකට සෙටප් කරලා තියෙන්නේ. වගේ මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාගේ කැමරා සෙටප් එකේ ෆ්ලෑෂ් එක. මේක යටපැත්තෙන් TCL කියලා එයාලගේ ලෝගෝ එක ගහලා තියෙනවා. මේකේ සෙල්ෆි කැමරාව මෙගාපික්සල් 8ක කැමරාව මේකට ඇතුළත් කරලා තියෙනවා. වගේම 6.8.2ක ෆුල් HD ස්ක්‍රීන් එකක් මේකට ඇතුළත් කරලා තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ උඩ පැත්ත බැලුවොත් 3.5mm මයික්‍රොෆෝන් එකක් තියෙනවා. ඒ වගේම මයික්‍රොෆෝන් එකකුත් තියෙනවා. ඒ වගේම පවර් බටන් එකක් වගේම වොලියුම් බටන් එකකුත් තියෙනවා. ඒ වගේම Google Assistant බටන් එකක් වගේම ඔයාගේ SIM එකයි SD card එකයි දාන කේස් එකක් තියෙනවා මේකට. වගේම ෆෝන් එකේ යටපැත්ත බැලුවොත් USB type C port එකක් වගේම ස්පීකර් දෙකක් මේකට ඇතුළත් කරලා තියෙනවා. වගේම මේකේ කැමරා ගැන කතා කරොත් ඇවරේජ් මට්ටමක මේ කැමරා ටික තියෙනවා. එහම මේ TCL20SE කියන ෆෝන් එකට Android 11 version එක තමයි මේකට setup කරලා තියෙන්නේ. ඔයාලට පැහැදිලිවම බලා ගන්න පුළුවන් මෙතනින් Android version කියලා 11 කියලා දාලා තියෙනවා. වගේම මේකේ storage එක ගැන කතා කරොත් 64GB storage එකක් මේකේ තියෙනවා. ඒ වගේම RAM එක ගැන කතා කරොත් 4GB RAM එකක් මේකට තියෙනවා. මේ ඔක්කොම කරන්න ඔයාලට මිලිඇම්පියර් 5000ක බැටරි හෙල්ත් එකක් තමයි මේකට ඇතුළත් කරලා තියෙන්නේ. මේ දවස්වල ගොඩක් අය යන්නේ බැටරි හෙල්ත් එක වැඩි ඒවා. මේකෙත් හොඳ බැටරි හෙල්ත් එකක් තියෙනවා. ඒ වගේම මේක පැය දෙකක් ඇතුළත වගේ මේක ෆුල් charge වෙලා ඔයාලට දවස් දෙකක් වගේ උපරිම පාවිච්චි කරන්න පුළුවන්. ඒත් කැමතිද මේ වගේ TCL20SE ෆෝන් එක ගන්න? එහෙනම් පල්ලෙහාන් ඔයාගේ අදහස් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න යාළුවන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ තවත් වීඩියෝ දිගටම නරඹන්න පල්ලෙහා තියෙන රතුපට subscribe button එක click කරලා ඔයාගේ ළඟටම notification එක ගෙන ගන්න. ඊට හැවෙත් තියෙන bell icon එකට all දෙන්නත් අමතක කරන්න එපා. අපි එහෙනම් තවත් සිංහල ගීක් ෂෝ එකකින් හම්බ වෙමු.